ආදරණීය දෙමව්පියනි, වින්වේ ඇකඩමි අධ්‍යාපන ආයතනය එක දරුවෙක්ගෙන් පටන් අරන් මේ වන විට සියලු දෙනෙකුට ආසන්න ප්‍රමාණයක් අපේ අධ්‍යාපන ආයතනයේ ඉගෙන ගැනීම සිදු කරනවා. ඉතින් එය ඔබ දෙමව්පියන් වශයෙන් අප කෙරෙහි තැබූ විශ්වාසයට බොහෝමත්ම ස්තුතියි. මෙම පණිවිඩය ගේන්නේ දෙවන වාරය සඳහා අපේ ආයතනය සමග සම්බන්ධ නොවී සිටින අලුත් සිසුන් වෙත. ඉතින් ඔබ තවමත් අපේ ආයතනය සමග සම්බන්ධ වී නොමැති නම් අපේ ආයතනය තුළ දෙමළ, ඉංග්‍රීසි, ශිෂ්‍යත්ව, අකුරු පන්ති කියන විෂයන් පැවැත්වෙනවා. එකේ සිට 11 ශ්‍රේණිය සඳහාම දෙවන වසර දෙමළ සහ ඉංග්‍රීසි පන්ති පැවැත්වෙනවා. ඉතින් දෙවන වාරය සඳහා සිසුන් බඳවා ගැනීම ආරම්භ කරලා තියෙනවා මේ මාසේ. ඉතින් අදම ලියාපදිංචි වෙන්න. ඒ වගේම තමයි ඔබේ දරුවාට වටිනා අවස්ථාවන් හිමි වෙනවා. මොකද දක්ෂතා කුසලතා දරුවන්ගේ හැකියා වර්ධනය වෙන විවිධ වැඩසටහන් සහ උත්සව අපි විසින් සංවිධානය කරලා දරුවන් වෙත පරිත්‍යාග කරනවා. ඉතින් එය ඔබට හමු වෙන සුවිශේෂී අනෙකුත් අධ්‍යාපන ආයතන තුළ නොමැති සුවිශේෂී වරප්‍රසාදයක්. ඉතින් සබකෝලයෙන් තොර දරුවෙක් බිහි කරන්නට, දැනුමෙන් සන්නද්ධ වෙන දරුවෙක් බිහි කරන්නට අධ්‍යාපන ආයතනයක් වශයෙන් අපි ඉතා උවමනාවෙන් කැප වෙන අධ්‍යාපන ආයතනයක් වින්වේ ඇකඩමි අධ්‍යාපන ආයතනය කියන්නේ. ඉතින් අදම 07 0 230 80 78 කියන නම්බර් එකට කෝල් එකක් දීලා වැඩි විස්තර ලබා ගන්න.